එහෙනම් පැටියෝ ඔයා පරිස්සමින් ඉන්න. මම ගිහින් එන්නම්. ලන්ච් ටයිම් එකට මම කෝල් එකක් දෙන්නම්. හෙලෝ, ඔයා කොහෙද ඉන්නේ? නෑ, අරයා ගියා දැන්. ඔයා පුළුවන් ඉක්මනට එන්නකෝ බබා. මං පරක්කු නෑ නේද? නෑ බේබි. ඈ. ඔයා හරිම වෙලාවට ආවේ. යමු ඇතුළට. අනේ මහත්තයා, මම ප්‍රෙග්නන්ට්. මොනවා? මට මාරම සතුටුයි අනේ. ඔයා මට කවදාවත් මෙහෙම දෙයක් කරයි කියලා මම හිතුවේ නෑ. අපි ගෙදර ගිහින්ම මේ ප්‍රශ්නේ විසඳගමු.